හායි ඉතින් යාළුවනේ, ඔයාලට කොහොමද? ඔයාලා තාමත් නිකන්ද ඉන්නේ වැඩක් නැතුව? ඉතින් ඔයාලට අද මං ගෙනාව එකෙන් ඔයාලට ටයිපින් කරලා මුදල් උපයන්න ක්‍රමයක් තියෙනවා. ඉතින් සල්ලි ඔන්ලයින් සල්ලි උපයනවා කිව්වහම සමහර කට්ටිය පුදුම වෙන්න පුළුවන්. ඒත් ඔයාලා ටයිපින් කරලා තමයි මේකෙන් මුදල් උපයන්න තියෙන්නේ. හරි, ඉතින් මේක අපිට ගොඩක් පහසුකම් තියෙනවා. අපිට එළියට ගිහිල්ලා වැඩ කරනව වෙනුවට අපිට ගේ ඇතුලේ ඉඳන්ම ඔයාලා අර PC එකෙන් වුණත්, මං නම් කරන්නේ PC එකෙන් වුණාට ඔයාලට ඔයාලගේ මොබයිල් ෆෝන් එකෙන් වුණත් මේක කරගන්න පුළුවන්. හරි, ඉතින් අපි මේක ගැන පොඩ්ඩක් කතා කරලා ඉමු. ඉතින් මේකෙන් අපිට කරන්න තියෙන්නේ ටයිපින් කරලා තමයි අපිට මේකෙන් මුදල් උපයන්න තියෙන්නේ. ඒ කට්ටිය අපිට වචන ටිකක් දෙනවා. ඒක අපිට දිගටම ටයිප් කරගෙන යන්න තමයි තියෙන්නේ. ඉතින් ටයිපින් කිව්වහම ටයිපින් ගොඩක් ස්පීඩ් ඕනේ නෑ. ස්ලෝ වුණත් කමක් නෑ ඒකට. ඉතින් ස්ලෝ කිව්වට ගොඩාක් ස්ලෝ නෙවෙයි, අපිට සාමාන්‍ය වේගයක් තියාගන්න ඕනේ. හරි, ඉතින් අපි වීඩියෝ එකට යමු. හරි, ඉතින් යාළුවනේ මම මේ වගේම PC එක කරගෙන මම බ්‍රවුසර් එක ඕපන් කරගන්නවා. එතන 2captcha කියලා සර්ච් කරගන්නවා. හරි යාළුවනේ, ඉතින් ඔහොම සර්ච් කරගෙන ඉවරලා මම මෙතන පළවෙනි ලින්ක් එකෙන් ඕපන් කරගන්නවා. හරි, ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ප්ලැට්ෆෝම් එකකට තමයි ඔයාලා එන්නේ. හරි, ඉතින් ඊට පස්සේ අපිට මේ වගේ ගොඩක් දේවල් අපි මේක යටට යද්දි බලා ගන්න පුළුවන්. මේකේ වෙරිෆිකේෂන් තියෙනවා. හරි, ඉතින් ඊට පස්සේ මෙතනින් ඔයාලා ස්ටාර්ට් අර්නින් කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් sign up in Google කියන එකට යන්න ඕනේ. හරි, ඉතින් මේ වගේ ලෝඩ් වෙලා පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට මේක හියුමන් වෙරිෆිකේෂන් එකක් එනවා. හරි, ඊට පස්සේ මම මේ වගේ මේ ටික කරගන්නවා. ඔයාලට දෙකක් තුනක් එන්න පුළුවන්. හරි, ඉතින් මේක මෙතන ඉඳලා සිකියර් හරි. ඔකනේ මම මෙන්න මේක දාගෙන කන්ෆර්ම් කරනවා. ඊට පස්සේ මේ වගේ තමයි අපිට පෙන්නන්නේ. එතනින් ඔයාලා අර ඔයාලගේ Gmail එක තෝරගෙන ඉස්සරහට යද්දි මෙතනින් කන්ටිනියු කියන එක දෙන්න. හරි, ඉතින් කන්ටිනියු දුන්නාට පස්සේ මේ වගේ ප්ලැට්ෆෝම් එකට තමයි ඔයාලා ඊට පස්සේ ජොයින් වෙන්නේ. ඊට පස්සේ මෙතනින් I am worker කියන එකෙන් next කරන්න. හරි, next කරාට පස්සේ ඔයාලව මේ වගේ තැනකට තමයි එන්නේ. ඉතින් ඊට පස්සේ අපිට මේ වගේ වීඩියෝ එකක් බලන්න පුළුවන්. ඊට පස්සේ මේ මෙතන ඔයාලට අර්නින් කරන්න තමයි තියෙන්නේ. තාම අපි දැන් ඇකවුන්ට් එක හදපු හින්දා මෙතන සල්ලි නැති හින්දා මෙතන ස්ටාර්ට් වර්ක් කියන එක දෙන්න. හරි, ඉතින් ඊට පස්සේ ඔයාලා මේ වගේ තැනකට තමයි එන්නේ. හරි, ඉතින් ඊට පස්ේ මෙතන next කියන ටික දෙන්න. ඔයාලට ඕන නම් මේක ස්කිප් කරන්නත් පුළුවන්. මං වුණත් දිගටම කරලා බලනවා මොකද්ද වෙන්නේ කියලා. හරි, ඉතින් මේ වුණත් තාමත් මේකේ තමයි. අපි කියලා බලමු. මෙතනින් නම් අපි ස්කිප් දෙමුනේ. හරි, ඉතින් ස්කිප් දුන්නාට පස්සේ මෙතන ඔයාලට වොච් වීඩියෝ පුළුවන්. අපි මෙතන ස්ටාර්ට් අර්නින් කියන එක දෙනවා. හරි, ඊට පස්සේ මෙතන ඔයාලා ටයිප් කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ සෙන්ඩ්. හරි, ඊට පස්සේ මේ වගේ ටයිප් කරන්න තමයි ඔයාලා තියෙන්නේ. මෙහෙම දිගටම ඔයාලා ටයිප් කරන් යන්න ඕනේ. හරි, ඉතින් එතකොට ඔයාලා මෙතන හියුමන් වෙරිෆිකේෂන් එකක් එනවා. ඒක කරන්න ඕනේ. අර විදිහට ටයිප් කරලා ඉවර වුණාට පස්සේ ඔයාලා පළවෙනි ගෝල් එක කම්ප්ලීට් වෙද්දිම තමයි මේක එන්නේ. ඔය ඊට පස්සේ ඔතන කන්ෆර්ම් කරලා දෙවෙනි එකත් අපි මේ විදිහට කරගන්න ඕනේ. ඊට හරි මෙතනින් මං කන්ෆර්ම් දීලා අපි මේ වගේ තැනකට ආයෙ එනවා. අපි ඉතින් මේකත් දිගටම අපි කරගෙන යමු. හරි, ඉතින් යාළුවනේ ඉතින් මේ වීඩියෝ එක ගොඩක් සාමාන්‍ය විනාඩි 7ක් වගේ තියෙනවා. ඔයාලා එතකම්ම ස්කිප් නොකර බලන්න. මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට කොහොමද බැංකුවට මේ ගන්න කියලා සල්ලි ගන්න කියලා දෙන්නම්. එහෙනම් ඉතින් අපි මේක දිගටම කරගෙන යමු.. හරි ඉතින් යාළුවනේ ඔයාලගේ මේක ක්වෝට් අර්නින් කම්ප්ලීට් කියලා ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් බැක් වෙන්න. මෙතන තියෙන ක්ලෝස් කියන බටන් එක ඔබලා මෙතනින් බැක් වෙන්න පුළුවන්. එතකොට අපිට මේ වගේ තැනකට තමයි ඔයාලා එන්නේ. ඊට පස්සේ මෙතන මේ අපිට කම්ප්ලීට් කරපු ටික පෙන්නනවා. හරි ඉතින් ඊට පස්සේ මෙහෙම අපිට යටට යටට යද්දී ඔයාලට පෙන්නනවා මේකේ ඩෑෂ්බෝඩ් එකට උනත් ඔයාලා යන්න පුළුවන්. හරි ඊට පස්සේ මෙතන ඔයාලා ගෝල් පෙන්නනවා. එතන මේක ක්ලික් කර ගමන් ආයෙ ඔයාලට යන්න පුළුවන් අර ඔයාලා කර කර හිටපු තැනටම. ඉතින් මම මේක ක්ලෝස් කරගන්නවා. හරි ඉතින් ඊට පස්සේ මෙතන නම් එක එක බටන් තියෙනවා. ටයිමින් එක තියෙනවා. ඊට පස්සේ ඔය මේ එක එක බටන් තියෙනවා. හරි මං නැවත මේකට යනවා. ඊට පස්සේ ගිහිල්ලා යටට යනවා. ඊට පස්සේ මේ වගේ ඔයාලා ඩොලර් මාක් පෙන්නනවා. ඒ කියන්නේ ඔයාලා මේ ෆස්ට් ප්ලේස් සෙකන්ඩ් ප්ලේස් කියලා එහෙම තමයි පෙන්නන්නේ. හරි ඉතින් ඊට පස්සේ මෙතන අපි ඇඩ් කියන එකට යමු. ඊට පස්සේ ඔයාලට මෙතනින් බිට්කොයින්, පේපැල් එහෙම ගොඩක් බලා ගන්න පුළුවන්. හරි මං ඉතින් ඒවා ක්ලික් කරන්න යන්නේ නෑ. ඉතින් මෙතන පේමන්ට් හිස්ටරි දෙනවා. එතනත් තාම අපේ මුකුත් සේව් වෙලා නෑ. ඔයාලා මේක දිගටම කරන් යද්දි තමයි ඔයාලගේ සේව් වෙන්නේ. ඉතින් ඩෑෂ්බෝඩ් එකට යන්. ඩෑෂ්බෝඩ් ගියාට පස්සේ ඔයාලට මේකේ ඔයා මාසයක් ඇතුළත අර්නින් කරපු ටික පෙන්නනවා. හරි ඉතින් මේ වගේ තමයි මේක පෙන්නන්නේ. ඉතින් යාළුවනේ කොහොමද ඉතින් අද ගෙනාවු වීඩියෝ එක? ඉතින් මේ වගේ වීඩියෝ බලා ගන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් මාක් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. අපි නැවත හමු වෙමු.